අපේ පළවෙනි වීඩියෝ එකට පොඩ්ඩක් එහෙම මේ ගණන් ගන්න එපා. මේක අපි අද ලයික් 1K යන්න ඕනේ, නැත්තම් ඉතින් වැඩක් නෑ. අපි කතා කරලා වැඩක් නෑ ඉතින්. අපි දැන් යන් වීඩියෝ එකට. වීඩියෝ එක මැදට පොඩ්ඩක් කියන්න ඉන්න මේ මොකද්ද කතාව අපි මේ මොකද්ද දන්නවද? මේක තමයි රාගම පොඩි ගෙදරක. මේ රාගම පොඩි ගෙදරක අභිරහසක් හොයන්න යන්නේ අපි. මේකේ ගෙදර ඒ අංකල් කියපු විදිය මේක හොල්මන් ඉන්නවලු, කවුරුත් ඇවිල්ලා නැල්ලු. ඉතින් අපි මේ පළවෙනි වීඩියෝ එකකින් ඉඳලා අපි කරනවා. හරිද? අපි රෑට වීඩියෝ එකක් ගේන්නත් බලාපොරොත්තු වෙනවා. අපි රෑටත් ගේනවා. අපිට පෝස්ට් එකක් මොකද දාන්න බැරි වුණා YouTube එකේ. අපි ඉස්සරහට ඒ හොඳට අපි බලමු. කරන්න. හරිද? එහෙනම් කොල්ලෝ අපි ගියා. අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ අපි යන වීඩියෝ එකට යන්න හදන්නේ. ඉතින් තුන් දෙනෙක් ඉන්නවා. අපි තුන් දෙනා තමයි දැන් ඉස්සරහට තව කට්ටිය ඉන්නවා. අපි තුන් දෙනා තමයි කරන්න යන්නේ. ඉතින් යන් වීඩියෝ එකට. ඉතින් යාළුවනේ අපි යන්න හදන්නේ. නෑ බං මේක තදයි. ඉතින් අපි යාළුවනේ පොඩ්ඩක් දැක්කම යාළුවනේ එන සද්දේ මේක. මඩ දූවිලි ගොඩයි. තනිකර දූවිලි. ඉතින් මේ ඒ අංකල් අපිට යතුරක් දුන්නා. අපි බලමු දොර ඇරේද කියලා. නෝමල් ඇරෙන්නේ නෑ. දාලා බලන්න යතුර. කාලේ පරණ කාලේ මේ වගේ එකක් බං. මොකද්ද මේ? අපි යතුර දාලා බලමු. අඩෝ මේක ඇතුලේ නිකන් අద్భుතයි බං. දොර ඇරෙන්නේ නෑ යාළුවනේ. ඒ ආ. ඉතින් ඇරලා නෑ. හරි හරි යාළුවනේ. ඒ ඒ ඒ. ඒ ඔහොම ඉඳන්. ඒ ගඳයි නෑ බං. උඹ ඒ බං. ඊ මේ පැත්තෙන් දොරක් තියෙනවා ඊ. ඌව. නෑ නෑ මේ පැත්තේ තමයි තියෙන්නේ. මේකනේ. ඉස්සරහට කිව්වා. ඔව් ඉස්සරහ දොර. අරින් ඔහොම ඉඳ. ඉතින් යාළුවනේ දොර හොඳට මැරිලා ඉන්නේ. බලමු අපි උත්සාහ කරමු. මොකද වෙනවද දන්නේ නෑ. දැන් පොඩ්ඩක් බලමු. අර තමයි දොර. ඒ ලොක් එකක්වත් මොකුත් නෑ නේ බං. උඹට අරින්න පුළුවන්ද? පරණ ගෙයක් මචං. ලොක් යාළුවනේ දොර ඇත්තටම. හරි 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 එල. ඉතින් යාළුවනේ මොකද වෙනවද දන්නේ නෑ අපි. අම්බෝ. ඌ යකෝ. ඒ කාමර තියෙනවා ඔයි. කාමර තියෙන පැනෙන්නේ. අපි අම්මා පුටු සැට ඉඳී බං. මේ මේ පොඩ්ඩක් පරණ ගෙයක්. ඒන් පිටින්ම තියෙන. වෙල්ලා බං යාළුවනේ. උන්නේ බං හරියට. ඉතින් එන්න යාළුවනේ මේ මේට. මේ මල් කෝච්චි. මල් කෝච්චි කාගෙද දන්නේ නෑ. මේ යන්න ඕනේද? යන්න ඕනේද දන්නේ නෑ. මේ මේ පැත්ත වෙන්නන්න. ඒ පොල් ගෙඩියක් තියනවලු. ඔව්. ඒ අම්මට සී. ඒ මේ මට ඒ තාම තෙතයිද? තාම තෙතයි. මට පොල් ගෙඩියක් තියෙනවා කැමරා එකට පේන්නේ නෑ. මං ඉතින් ඔයගොල්ලෝ. මං ලයිට් එක අල්ලන්නද? ටෝච් එක ගහමුකෝ. ඒ ඉස්මාගෙත් තියෙනවා බං. ඒ ඒ කාමරේට යන්න බං. පොඩ ඉඳන් ඔය ඇරෙයිද දන්නේ ෂුවර් නෑ බං. ටෝච් එක ගහමු. අපි කාමරේට රෑට යන්නේ. අම්මට සිරි පොල් ගෙඩියක් බං තියෙන්නේ. ඒ භාගයක් තියෙන්නේ යාළුවනේ. මේ මොනවා ජරාවක් දන්නේ නෑ බං. මොකක් හරි කරලා බං. පොල් ගෙඩියක් යාළුවනේ ඇත්තටම බය අපි රෑට බලමු ඒක. මේ මේ කහ පාට කහ පාට අපි අනිත් වීඩියෝ රෑට ගේනවා. පොල් කෑල්ලක් කාලා බලන්න. යන්කෝ අර පැත්ත බලන්න. මේ කාමරේ. ඔඩ ප්ලාස්ටික් බෝල හිටන්. මේක බලමු නේ. නෑ නේ. ඒක රෑට බලමු නේ. අම්මා මේ මොකද්ද බං? රෑට පෙන්නන්නේ. මේ මොකද්ද? එතකොට යාළුවනේ අපි අර ෆොටෝ එක පෙන්නන්නේ නෑ. ෆොටෝ එකක් තිබ්බ යාළුවනේ අපි ෆොටෝ හිටන් තියෙනවා. යන්නත් බය මේ යාළුවනේ. බලන්න මං ඔක්කොම අවුරුදු ගානකින් පාවිච්චි කරලා නෑ. මේ අඩෝ බයයි යා. ඒ මේ මේ සීයා ගෙදර දන්නේ නෑ බං. ගෙදර හෝනර් වෙන්න ඇති බං. හෝනර්ගේ අර මැරුණා කිව්වේ. ඔව් තුන් දෙනා මේකට. වෙන්න ඉතින් ඇති. යාළුවනේ මේ ගේ දෙන්නෙත් නෑ. ඉතින් යාළුවනේ අපි වීඩියෝ එක ඉවර කරන්න කියලා බැලුවේ අවුලක්. ඒ කියන්නේ අපි පොඩ්ඩක් පොඩි පොඩි සීන් අවුල් යයි වීඩියෝ පොඩ්ඩක් අර එක එක තැන් වලින් කපන්න යන පොඩි අර සීන් සීන් වෙනවා හින්දා තියෙන ඉතින් ෆෝන් ලැග් වෙනවා. ඒ අපි ඉතුරු වීඩියෝ කෑල්ල ගෙන්නමු රෑ. අපි රෑට එකක් ගේනවා ඉතින් ඒක. රෑට ගේනවා. ඒක සුපිරියක් එයි ඈ. නේද? මට සිරි. රෑට බලන්න. අනිවාර්යෙන් බලන්න. අනිවාර්යෙන් බලලා අපි ෂෙයා කරලා අපි ලොකු තැනකට යන්න උදව් කරන්න..